සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න කාලයකට පස්සේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන මම අද ආවා. ඉතින් අද මම ඔයාලත් එක්ක ෂෙයා කරන්නනේ මේ AWS ලා විසින් අපිට දෙන ගොඩක් වටින ස්කෝලර්ෂිප් එකක් ගැන විස්තර අරගෙන. ඉතින් ඔයා මේ වෙද්දී IT ශාස්ත්‍රයට අලුතෙන් එන්න ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් මේ වෙද්දිත් IT ශාස්ත්‍රයට ඇවිල්ලා ඉන්න කෙනෙක් නම් ඔයාට අලුත් දෙයක් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔන්න ඔයාට හොඳ ඔපචුනිටි එකක් තියෙනවා මැෂින් ලර්නින් සහ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන ෆීල්ඩ් එකෙන් ඉස්සරහට යන්න. ඉතින් ඔයා AI වලට සහ ML වලට, ඒ කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් සහ මැෂින් ලර්නින් වලින් ඔයා ඉස්සරහට යන්න කැමති නම් ඔයාට මේ වෙද්දී এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් නැත්නම් ඒ සම්බන්ධව සහ ඔයාට ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් වගේ දෙයක් මේ වෙද්දී නැත්නම් ඔන්න ඔයාට හොඳ ඔපචුනිටි එකක් තියෙනවා. ඔයාගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් හදාගෙන ඔයාට හොඳ এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් එක්ක ඔයාට මේ දේවල් ඉගෙනගෙන හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්න පුළුවන් අවස්ථාව ඔයාට මෙන්න මේ AWS සමාගම විසින් සලසලා තියෙනවා මේ වෙද්දී. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ෂෙයා කරන්නේ නැනෝ ඩිග්‍රී එකක් වෙනකන් නොමිලේම යන්න පුළුවන් පාත්වේ එකක් ගැන. ඉතින් මේක AWS සමාගම ඔයාලා හැමෝම දන්නවා ක්ලවුඩ් කම්පියුටිං වලට තියෙන ලීඩින්ම සමාගමක් තමයි AWS කියලා කියන්නේ. ඉතින් මේ වෙද්දී ලෝකෙ පෙරලියක් කරපු, ලෝකෙට අලුත් දේවල් ගොඩක් දීපු ටෙක්නොලොජි එකත් එක්ක ගොඩක් ඉස්සරහින් ඉන්න කම්පැනි එකක් තමයි AWS කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ AWS එකයි Udacity කියන ලර්නින් ප්ලැට්ෆෝම් එකයි දෙක එකතු වෙලා තමයි අපිට මේ ඩිග්‍රී එකට යන පාත්වේ එක හදලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද නොමිලේම අපි ගන්න කියන එක, මේ ස්කෝලර්ෂිප් එක සහ මේකේ පාත්වේ එක මොකක්ද කියන එක. ඉතින් මේ තියන්නේ අපිට ස්කෝලර්ෂිප් එක හම්බ වෙන වෙබ් ලින්ක් එක. මේ ලින්ක් එකට આવොත් එහෙම මේ ඩිග්‍රී එක ගැන, මේ නෝ ඩිග්‍රී පාත් එක ගැන සියලුම විස්තර අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම මේ මේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මෙන්න මේ විදිහට අපිට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේකේ තියෙනවා මේ ස්කෝලර්ෂිප් එක මොකද්ද, කොහොමද මේක වැඩ කරන්නේ කියන එක, සම මේක වෙන්නේ මොකද්ද කියන එක මෙයාලා මෙන්න මෙතන දාලා තියෙනවා. ඉතින් මේකේ පාත් එක ගැන අපි සරලවම බැලුවොත් එහෙම ඉතින් ඔයාට අනිවාර්යෙන් වයස අවුරුදු 16ට වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් වයස අවුරුදු 16ට වඩා වැඩි ලෝකේ ඕන කෙනෙක්ට පුළුවන් මෙන්න මේකට ඇප්ලයි කරන්න. ඉතින් මුලින්ම මෙයාලා කියලා තියෙනවා ෆස්ට් ස්ටෙප් එක විදිහට AWS Deep Tracer කියන ස්ටුඩන්ට් පෝර්ටල් එකට ගිහලා රෙජිස්ටර් වෙන්න කියලා කියනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට start your application කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට අලුත් ටැබ් එකකින් ඔයාලට පේනවා. එතකොට මෙන්න මේ විදිහට Deep Tracer ස්ටුඩන්ට් පෝර්ටල් එක මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතන ඔයාලට ලේසියම sign up කියන එක ක්ලික් කරලා මෙතන අවශ්‍ය විස්තර ටික දීලා, email address එකක් දීලා, password එකක් දීලා ඔයාලට පුළුවන් ලේසියම මෙන්න මේකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් රෙජිස්ටර් වුණාට පස්සේ මේක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා මේ විදිහට. ඊට පස්සේ ඒක අරගෙන මෙතන වෙරිෆයි කරාම ඔයාගේ account එක මෙතන වෙරිෆයි වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට sign up වෙන්න පුළුවන්. මේකට ලේසියම දැන් මේ විදිහට මම log වෙන account එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක අරහා මේකේ විස්තර ටික ඔක්කොම පුරවලා මෙන්න මේකේ තියෙන first name එක, middle name එක, last name එක, school එක, කරන්. ඉතින් මෙන්න මේ වගේ විස්තර ටිකක් තියෙනවා. මේක පුරවලා ඔයාලට submit කරන්න පුළුවන්. right? හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන් ආවට පස්සේ ආයෙ බලමු ඊළඟ ස්ටෙප් එක. දැන් ඔන්න අපි account එක ඇදුවා. ඊට පස්සේ මෙයා කියනවා මේක කරාට පස්සේ ඔයාලට දිනවා මෙන්න මෙතන මේ Udacity ලගේ දෙන ප්‍රෝග්‍රෑම් එකක්, මෙන්න මේ introducing generative AI with AWS කියන එක. ඉතින් මෙන්න මේ කෝස් එක ඔයා කරන්න ඕනේ. මේ කෝස් එක කරලා සම්පූර්ණයෙන් කම්ප්ලීට් කරන්න ඕනේ. ඉතින් මේකේ වැලියු එක $250ක් කියලා මෙයාලා දානවා. ඉතින් මේකේ සහතිකයකුත් ඔයාලට හම්බ වෙනවා. සර්ටිෆිකේට් එකත් එක්කම තමයි මේක ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් මේකටත් ඔයා කිසිම මුදලක් ගෙවන්න ඕනේ නැහැ. එන්රෝල් වෙන හැම කෙනෙක්ටම මේ සර්ටිෆිකේට් එකත් එක්කම මෙන්න මේ කෝස් එක හම්බ වෙනවා. ඉතින් මේක ඔයා කම්ප්ලීට් කරන්න ඕනේ. ඉතින් මේක කම්ප්ලීට් කරාට පස්සේ මෙන්න මේකෙන් මෙන්න මේ Udacity එකේ කෝස් එක සහ මෙන්න මේකේ තියෙන මෙන්න මේ කන්ටෙන්ට් ඔක්කොම කම්ප්ලීට් කරලා මේකේ ක්විස් එහෙම ඔක්කොම ඉවර කරාට පස්සේ මේකෙන් හොඳම 2000කට හම්බ වෙනවා මෙන්න මේ නැනෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකේ access. ඉතින් මේ නැනෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේක නොමිලේම හම්බ වෙනවා ඔයාලට. මේ කෝස් මේක අපි කලින් එකේ හොඳටම perform කරන 2000කට. ඉතින් මේක $4000ක් වටින නැනෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේක කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට ඔයාගේ පාත්වේ එක ඕපන් වෙනවා Deep Learning and ML Engineer නැනෝ ඩිග්‍රී කියන ප්‍රෝග්‍රෑම් එකට. ඉතින් මේ අන්තිම නැනෝ ඩිග්‍රී එක හම්බෙන්නේ මෙන්න මේ 2000න් හොඳම 500 දෙනාට තමයි
මෙන්න මේ අන්තිම නැනෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට එන්රෝල් වෙන්න පුළුවන් අවස්ථාව හම්බ වෙන්නේ. ඉතින් මේක තමයි පාත්වේ එක. ඉතින් මේකේ ඔයාලට නැනෝ ඩිග්‍රී එක වෙනකන් ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මේ දේවල් ඔයා හරියට ඉගෙන ගන්න. ඉතින් මෙන්න මේ නැනෝ ඩිග්‍රී එකට කලින් තියෙන දේවල් ඔයා හරියට කරොත් එimhe ඒකමුත් ඔයාලට ලොකු දැනුමක් එනවා සහ ඔයාට AI සහ මෙන්න මේ ජෙනරේටිව් මෙන්න මේ AI සහ ML ගැන ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන් හැකියාව මෙන්න මේ නැනෝ ඩිග්‍රී එකට කලින් වෙනකන් තියෙන ප්‍රෝග්‍රෑම් ටික ඉවර කරත් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මතක ඇතුව මේවා හරියට ඉගෙනගෙන මේවා කුයිස් හරියට පාස් වුණොත් එහෙම ඔයාලට අනිවාර්යයෙන්ම මේ නැනෝ ඩිග්‍රී එකේ 2023ට ඇවිල්ලා ඔයාටත් මේක කම්ප්ලීට් කරන්න අවස්ථාව අනිවාර්යෙන් හම්බ වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම ඔයාලට හැමෝටම සුබ පතනවා. මේක කැමති කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන් රෙජිස්ටර් වෙලා මේක try කරන්න. මේක මිස් කරගන්න එපා. මේවා නොමිලේ හම්බ වෙන අවස්ථා. ඉතින් මේවා ගොඩක් මැනික් වලට වඩා වටිනවා මේවා මට නම්. ඉතින් ඔය කවුරු හරි කෙනෙක් ML වලට සහ AI වලට ඉන්ට්‍රස්ට් කෙනෙක් ඉන්නවා නම් මේ වගේ ඉස්සරහට යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයාට හොඳ ඔපචුනිටි එකක්. ඉතින් මතක ඇතුව මේ ඔයා මේකට ඉන්ට්‍රස්ට් නැත්නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවෝ ඇති පවුලේ කට්ටිය ඇති මේකට ඉන්ට්‍රස්ට් කට්ටිය එයාලට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එතකොට එයාලත් මේ අවස්ථාව අරගෙන අනිවාර්යෙන් මේක try කරලා බලයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න, ඒ වගේම පාලින් කමෙන්ට් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ